Hello guys, මේක තමයි 16 වෙනි වීඩියෝ එක React Native Mobile Development Video Tutorial Series එකේ. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා text component එකකින් input text component එකකින් value එක අරගෙන button එක click කරාම මේක message box එකක display වෙන විදිය අපි බැලුවා. එතනදී අපි ඉගෙන ගත්තා regular variable එකක් use කරාට පස්සේ අපිට ඒ දේ කරන්න පුළුවන්. හැබැයි අපි එතනදී state variable එකකුත් use කරලා තියෙනවා නම් අපි component එකට එතනදී ගැටලුවක් අපි දැක්කා. ඒකට හේතුව තමයි state variable එක change වෙනකොට regular variable එක reset වෙන හින්දා අපිට හරි output එකක් බලා ගන්න බැරි වුණා කලින් වීඩියෝ එකේදී. අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද ඒකට solution එකක් හදන්නේ කියලා. හරි, එතකොට මම මෙතන තියෙන ගැටලුව පොඩ්ඩක් ආයිමත් explain කරන්නම්. මම gender එක change කරන්න use කරගෙන තියෙනවා state variable එකක්. එතනදී gender එක වෙනස් කරද්දී state variable එක වෙනස් වෙන හින්දා අපේ component එක re-render වෙනවා. component එකක් re-render වෙනකොට අපි ඉගෙන ගත්තා ඒ component එකට අදාළ regular variables එහෙම නැත්නම් සාමාන්‍ය variables reset වෙනවා කියලා අපි ඉගෙන ගත්තා. එතකොට මම මේ example එකේදී සාමාන්‍ය variable එකක් තමයි use කරගෙන ඉන්නේ අපේ text component එකේ text value එක assign කරගන්න. එතකොට එතනදී අපි text component එකේ text value එක type කරලා button එක click කරාම අපිට හරියට output එකක් එනවා. හැබැයි අපි මෙන්න මේ විදියට state එක change වෙන විදිහේ දෙයක් කරාට පස්සේ අපිට මේ විදිහේ output එකක් බලා ගන්න බෑ. එතකොට මේකට solution එකක් තමයි මම දැන් කියා දෙන්න යන්නේ. මේකට කරන්න තියෙන හරිම සරල දෙයක්. අපිට පුළුවන් state variable එකක් use කරන්න මෙන්න මේ regular variable එක වෙනුවට. එතකොට දැන් regular variable තමයි reset වෙන්නේ component එකක් re-render වෙද්දී. හැබැයි අපි දන්නවා state variables re-render වෙන්නේ නැහැ කියලා. එහෙනම් මම මේ text value කියන variable එක වෙනුවට regular variable එක වෙනුවට හදනවා state variable එක. මම කියනවා const text value variable එකේ නම text value මම මේකම use කරනවා. ඊට පස්සේ variable එකේ value එක change කරගන්න මම හදනවා set function එක set text value. ඊට පස්සේ මම state එක use කරනවා use state initial value එක empty string එකක්. මේ විදිහටම තමයි අපි හදන්නේ. හැබැයි වෙනසකට තියෙන්නේ දැන් මේ variable එක හැදෙන්නේ state එක ඇතුලේ. එහෙනම් මම මේ variable name එක අයින් කරගන්නම්. මේක මට duplicate name තියන්න බෑ variable දෙකක්. එතකොට දැනගන්න ඕනේ මේ දෙන්නම variables තමයි. හැබැයි පළවෙනි එක නම් හැදෙන්නේ state එකෙන් පිට regular සාමාන්‍ය variable එකක් විදියට මේ variable එක හැදෙන්නේ state එක ඇතුලේ. එහෙනම් මම මේ variable එක comment කරන්නම්. හරි, එතකොට දැන් මේ text value කියන variable එකට value එකක් assign කරන්න අපිට බෑ මේ විදියට. අපිට use කරන්න වෙනවා set text value කියන function එක. මම එහෙනම් මෙහෙම කියන්නම් set text value මම කෙලිම පාස් කරනවා v කියලා. එතකොට මේක equal වෙනවා regular function එකේදී අපි මෙන්න මේ කරපු දෙයට. මේ දේම තමයි මම මෙතනත් කරලා තියෙන්නේ. හැබැයි මෙයා regular variable එකක්, මෙයා state variable එකක්. හරි, එතකොට මම මේක අයින් කරන්නම්. දැන් මම මේක save කරනවා. save කරලා මම මේක එකපාරක් reload කරන්නම්. හරි, අපි දැන් බලමු අපි output එක. මම hello කියලා type කරනවා. button එක click කරාට පස්සේ hello කියලා print වෙලා තියෙනවා. දැන් මම gen එක මාරු කරනවා. දැන් ආයෙමත් button එක click කරාට පස්සේ ඒත් අපිට බලා ගන්න පුළුවන් hello කියලා print වෙලා තියෙනවා. එහෙනම් අපි ඔන්න ගැටලුවට අපි solution එකක් හදලා දිනනවා. දැන් අපි කොච්චර component එක re-render වුණත් අපි මේ කරන දෙයකින් අපේ component එක කොච්චර re-render වුණත් අපේ text එකට අදාළ value එක store කරලා තියෙන variable එක reset වීමක් වෙන්නේ නැහැ. මොකද අපි දැන් use කරලා තියෙන්නේ text value කියලා state variable එකක්. එහෙනම් මේ විදිහට තමයි අපිට සරලවම මේ දේ කරන්න පුළුවන්. මම එහෙනම් තව දෙයක් කියන්නම්. එතකොට එහෙනම් ඔයාලා දැනගන්න ඕන ඔයාලගේ requirement එකට අනුව කොතනදීද regular variable එකක් use කරන්නේ, කොතනදීද state variable එකක් use කරන්න කියලා ඔයාලට idea එකක් එන්න ඕන. එහෙනම් මම කියන්නම් නැවතත් අපි use කරන්න ඕන මොන වගේ තැන්වලද කියලා. regular variable එකක් අපිට use කරන්න පුළුවන්
කම්පෝනන්ට් එකක් රීරෙන්ඩර් වෙන්නේ නැත්තම්. එහෙම නැත්තම් අපිට අදාළ ප්‍රොසෙස් එක කම්පෝනන්ට් එක රීරෙන්ඩර් වෙන්න කලින් නම් අපේ ප්‍රොසෙස් එක අපි යූස් කරන්නේ අපිට ඒකට සාමාන්‍ය වේරියබල් එකක් යූස් කරන්න පුළුවන්. හැබැයි අපේ ප්‍රොසෙස් එක කම්පෝනන්ට් එක රීරෙන්ඩර් වුණාට පස්සෙත් අපිට මේ ප්‍රොසෙස් එක කන්ටිනියු කරන්න ඕන නම් අපිට සිද්ධ වෙනවා රීරෙන්ඩර් වීමක් හමුවකදී වුණත් වෙනස් නොවන වේරියබල් ටයිප් එකකට යන්න වෙනවා. එතකොට ඒ වේරියබල් එක තමයි ස්ටේට් වේරියබල් එකක් කියන්නේ. එහෙනම් දැන් අයිඩියා එකක් ඉන්න ඕන කොතනදීද රෙගියුලර් වේරියබල්ස් යූස් කරන්නේ කොතනදීද ස්ටේට් වේරියබල්ස් යූස් කරන්නේ කියලා අයිඩියා එකක් යන්න ඕන. අපි ඊළඟ වීඩියෝ එකේ බලමු තවදුරටත් අපේ ඩෙවලොප්මන්ට් කන්ටිනියු වෙන විදිය.